මොනවද ඕනේ නැද්ද? පොල් තෙල් කොහමද? හොඳයි හොඳයි. මාසේ කීයද? මාසේ 7යි. 7යි. ඔව්. බෝතල්ද? පොල් තෙල් බෝතල්. 385 1000 1000 දුන්නා 615යි. ආයේ. ගත්තද? ආවද? Thank you. පොල් තෙල් බෝතලය. ඔව්. ඉච්චරයි නේද? ඔව් ඔව්. 680යි. 1000 දුන්නා 320යි. Thank you. Welcome. ඔය නැන්දේ කොහොමද? ඔය ඉන්නවා ඉන්නවා. මම හිටියේ නෑනේ මම ෆොරින් ගියානේ. කොහෙද? කේරළා ගියා. එහෙමද? හ්ම්. ගිහිලා මාස 3ක් ඉඳලා ආවා. මාස 3? ඔව්. එහෙමද? මම දන්නේ. හොඳයිද? හොඳයි. ඉන්නවද? මාසයක් මාසෙක මට මේකනේ. මං එනවා කඩේට ඔය නෑ. මෙයා දානවා අම්මා කෝ කියලා. ඔව් ගෙදර ඉන්නේ. බොයි වගේ. නෑ අයියා? ගර්ල් කෙනෙක්. ගර්ල් ගර්ල් කියලා කිව්වේ. ඔව්. නෑ නේද? නංගි. නංගි නංගි හොඳයි. හරි. මොනවද කන්න ආසයි? ආ මොනවද කන්න ආසයි? ඔක්කොම මං කනවා. ඔක්කොම මං කනවා. මං පොංගල් පොංගල් එනවනේ පොංගල් ද පොංගල් ටිකක්. හරි. හරි කමක් නෑ. හරි. පරිස්සමෙන් ඉන්න. ඔව් ඔව්. බොහොම ස්තුතියි හරි හරි හරි. පල්ලි නෑ? නෑ නෑ. ආ හරි හරි හරි. යනවා. ඔව්. මොනවද සිගරට් ඕනේ? කීයක් තියෙන්නේ? 161ද? 160 දෙයක් දෙන්න. දෙකක් හරි. දෙකක් ඕන එකක් ඔය. 320යි. දෙකක් දෙන්න. අද වාසනාව ලෝභ වෙන්නේ. එහෙනම් 105 දෙකක් දෙන්න. 105 දෙකක්. 310යි මල්ලි. ටිකක් කියපන් මේ මනුස්සන්ට ආවසන කටවනද පොඩ්ඩක්? ආ රැකේ කියලා. එච්චරයිද? දෙකේ බෝතලද? හ්ම්? දෙකේ බෝතලද? 210. කොලා ස්ප්‍රයිට් ෆන්ටා කොකා කොලා. කොකා කෝලා කීයක්? 200. ආ දෙන්න. කොකා බොන්න බෑ රත්තරන්. අය වෙන මොනවද දෙන්නේ? ස්ප්‍රයිට් එක. ස්ප්‍රයිට් ක්‍රීම් සෝඩා තියෙනවා. ස්ප්‍රයිට් එක බොන් ස්ප්‍රයිට් එක බොන්. ස්ප්‍රයිට් ලු ඩැඩි. ස්ප්‍රයිට් එක බොන්. එච්චරයි. ආ පුතේ. මොනවද ඕනේ අර? 410යි. 410යි. හරි. සල්ලි ඇවිල්ලා තියෙනවද? 10ක් දෙන්නද? ආ කොහොමත් නෑ දෙන්න. මොකද්ද වැඩ කරන්නේ නැත්තේ? මොකද්ද දෙන්නේ සල්ලි? කීයද දැම්මේ? ඒ.